මේ TJC අඹ ගෙඩියකට බෑග් එක දාන්න හොඳම අවස්ථාව තමයි මේ. බලන්න මේ අඹ ගෙඩිය බිත්තරයක ප්‍රමාණයට වර්ධනය වෙලා තියෙන්නේ. එහෙම නැත්නම් අපේ මැදගිල්ලේ ප්‍රමාණයට වර්ධනය වෙලා තියෙන්නේ. දැන් අපි මේකේ අනවශ්‍ය නැටි කොටස් ඒ වගේ දේවල් තියෙනවා නම් මෙන්න මේ විදියට ඉවත් කරගන්න ඕනේ. ඊළඟට අපි මේ බෑග් එක අරගෙන මෙන්න මේ විදියට මේකට ඇතුළට අත දාලා මෙහෙම හදාගෙන මේ කම්බිය පොඩ්ඩක් කොක්ක වගේ මෙහෙම හදා ගන්න ඕනේ. ඊළඟට මේක අපි මෙතෙන්ට ඇතුල් කරගෙන මෙන්න මේ තියෙන තැනට මෙතෙන්ට තමයි අඹ ගෙඩිය නැට්ට සෙට් වෙන විදියට ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේක මෙහෙම අල්ලගෙන මේක හොඳට නවා ගන්න. මෙන්න මෙහෙම නවා ගන්න. ඊට පස්සේ මේ පැත්තත් නවාගෙන මේක හොඳට මෙන්න මේ විදියට සීල් වෙන්න ඔතන්න ඕන. මේ විදියට හොඳට තදට ඔතන්න. ඊට පස්සේ මේක අපිට දින 80ත් 90ත් අතර ඵලදාව නෙලා ගන්න තමයි තියෙන්නේ.